Hi guys, අද අපි තව 14Promax එකක display glass එක විතරක් replace කරන වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහමද මේ display glass එක විතරක් බිඳලා තියෙන්නේ. අපිට පුළුවන් මේකින් display එකට කිසිම හානියක් වෙන්නේ නැතුව glass එක විතරක් replace කරගන්න. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව අන්තිම වෙනකම් බලන්න. අපි මේක සාර්ථකව හදලා පෙන්නනවා. ඊළඟ එක තමයි මේකින් display එක change කරා නම් අනිවාර්යෙන් warning message එක වැටෙනවා. අනිත් එක true tone එකක් නැති වෙනවා. ඒ ඔක්කොම අමතක කරලා දාන්න. මේකින් glass එක විතරක් change කරා නම් කිසිම warning message එකකුත් නැහැ. ඉතින් වෙන කෙනෙක්ට හොයන්නත් බෑ මේකෙන් පිළිපැල එකක් කරලා තියෙනවා කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් බලන්න අපි display glass එක විතරක් replace කරාට පස්සේ කොහොමද ෆෝන් එක සාර්ථකව වැඩ කරනවා කියලා. display එකට කිසිම damage එකක් වෙන්නේ නැතුව අපි මේ glass එක විතරක් replace කරලා තියෙනවා. එතකොට කිසිම warning message එකක් එන්නේ නැහැ. true tone option එකත් අනිවාර්යෙන් එනවා මේකට. එතකොට වෙන කෙනෙක්ට හොයන්න බෑ මේකෙන් repair එකක් කරලා තියෙනවා කියලා. ඒතරම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන් අපේ page එක follow කරලා තියාගන්න. අපේ මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා.